අපි කපාගත්ත කැරට් ටික පුතාලා තම්බ ගන්න ඕනේ. මෙන්න මේ වගේ. අපිට ඕනේ බීට්‍රූට්. බීට්‍රූට් මොන පාටද? රෙඩ් කලර් නේද? මේ බලන්න. ඒ කියන්නේ රතු පාට. මේ තියෙන්නේ කැරට්. කැරට් තැඹේ පාටයි. තැඹේ පාටට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ ඔරෙන්ජ් කලර් කියලා. මේ තියෙන්නේ එග්. එග් කියන්නේ බිත්තර. ඒවා වයිට් කලර්. ඒවා අපි පොඩි කරාම යෙලෝ කලර් වෙනවා. දැන් මේ ටීචර් මේ ඔක්කොම ටික තම්බගෙන තියෙන්නේ. අපිට දිනු පොඩ්ඩක් ඕනේ. බටර් පොඩ්ඩක් ඕනේ. අපිට ඕනම කරන දේ තමයි පාන්. පාන් වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ බ්‍රෙඩ් කියලා. ටීචර් මේ බිත්තරයි, කැරටුයි, බීට්‍රූටුයි තම්බගෙන තියෙන්නේ. දැන් අපි ඒවා පොඩි කරගන්න ඕනේ. මේ වගේ ගෑරුප්පුවක් කරන් පොඩි කරගන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලෝ අම්මට කියලා බෙන්ඩර් එකේ දාලා ගන්නත් පුළුවන්. එතකොට හොඳටම පොඩි වෙනවා. දැන් අපි මේක පොඩි කරගමු. පුතාලා අපි දැන් බටර් ටිකකුයි ලුණු චූට්ටකුයි දාගෙන මේක හොඳට කලවම් කරගන්න ඕනේ. කලවම් කරගත්ත එකට අපි දෙහි චුට්ටකුත් දාගමු. එතකොට රසයි. දෙහි ටිකක්